හෙලෝ ගයිස්, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඔන්න ඉතින් අලුත්ම අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තිනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි දෙයක් මතක් කරන්න ඕනි. ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරලා පොඩි support එකක් දෙන්න. 2K වලට යන්න. ඒ වගේම මචං අපේ කලින් වීඩියෝ එකට කලින් වීඩියෝ එකේ ගිව් අවේ එකේ විනර් ට ගිෆ්ට් එක දීලා ඉවරයි මචං. ඒක ගැන මං කමියුනිටි පෝස්ට් එකක් දාලා තිනවා. ඉතින් ඔයාලටත් මේ විදියට ගිව් අවේ එකක් මේ වීඩියෝ එකෙත් තියෙනවා. ඉතින් වීක්ලි ලයිට් මෙම්බර්ෂිප් එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. ඉතින් මං හිතනවා මේ කාලේ හැටියට ඉතින් ඒකත් වටීවි කියලා. හරි ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පහලින් කමෙන්ට් එකක් දාන් යන්න. කමෙන්ට් එකට වැඩියෙන්ම ලයික් ගන්න විතරයි තියෙන්නේ. ඒ වගේම ඔයාගේ කමෙන්ට් එකට ලයික් අඩුම තරමේ 30ක්වත් තියෙන්න ඕනි. ඒ වගේම වීඩියෝ එකේ වීව්ස් අඩුම තරමේ 100ක්වත් තියෙන්න ඕනි මචං. එතකොට ඔයාලට ගිව් අවේ එක ගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් ටොප් අප් කරගන්න ඩයමන්ඩ් ස්ටෝර් එකක් හෙව්වා නම් විශ්වාසවන්තව ටොප් අප් කරගන්න අපේ ඩයමන්ඩ් ස්ටෝර් එකට සෙට් වෙන්න පුළුවන්. මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ WhatsApp number එක දාලා තියන්නම්. ඒ වගේම අපේ WhatsApp channel එකේ link එක දාලා තියන්නම්. ඉතින් ගොඩක් දුරට මට වීඩියෝ එකක් හරි කමියුනිටි පෝස්ට් එකක් හරි දාගන්න බැරි වුණොත් මං ගිව් අවේ විනර්ස් ලව කියන්නේ ඒකෙන් මචං. ඒ වගේම චැනල් එක හරහා තමයි අපි ගොඩක් වෙලාවට ගිව් අවේ දෙන්නේ. ඒ වගේම ඉතින් ඒකත් ෆලෝ කරලා තියාගන්න මචං. ඒ වගේම ඔයාලට අපේ එඩිට් ස්ටෝර් එකට සෙට් වෙන්න පුළුවන් තම්නේල්, ලෝගෝ, බැනර්, පෝස්ට් වගේ දේවල් හදාගන්න අඩුම මුදලට. ඉතින් අපේ එඩිට් ස්ටෝර් එකට අපේ WhatsApp number එකට ඔයාලා මැසේජ් එකක් දාන්න. ඉතින් ඒ වගේම අපිව අනිවාර්යෙන් සේව් කරගන්න. එහෙම අවුලක් නෑ මැසේජ් දැම්මා කියලා ටොප් අප් කරා නැතා එහෙම අවුලක් නෑ. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාගේ නැති වුණ ඇකවුන්ට් එකක් තියෙනවා නම් රිකවරි ඊමේල් එක හරහා කොහොමද ඒක රිකවර් කරගන්නේ කියලා. ඉතින් මේක ගොඩ දෙනෙක් දන්නවා වෙන්නත් පුළුවන්, නොදන්නවා වෙන්නත් පුළුවන්. ඉතින් නොදන්න කෙනෙක්ට තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ෂෙයා කරලා පොඩි සපෝට් එකක් දෙන්න. එහෙනම් වීඩියෝ එකෙන් සෙට් වෙමු. Não sei o que aconteceu, eu não sei o que aconteceu, não sei o que aconteceu. ඔයාලා මුලින්ම කරන්න ඔයාලා ගේම් එක ඕපන් කරගන්න ඕනි. ඔයාලා ඇකවුන්ට් එකට ලොග් වෙලා ඉන්නවා නම් මුලින්ම ඇකවුන්ට් එකෙන් ලොග් අවුට් වෙන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ තමා තියෙන්නේ. ඔයාලට පැත්තෙන් පේනවා ඇති ඇකවුන්ට් රිකවරි කියලා එකක්. මෙන්න මේක උඩ ඔයාලා ටච් කරන්න. හරි ඉතින් ඔයාලට මෙන්න මේ වගේ තමයි පෙන්නන්නේ. මෙතනින් ඔයාලා රිකවරි ඊමේල් කියලා තියෙන තැනට ඔයාලා රිකවරි ඊමේල් එක ටයිප් කරගන්න. මම මේ විදිහට මගේ රිකවරි ඊමේල් එක ටයිප් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේන ඇති වෙරිෆිකේෂන් කෝඩ් කියලා. ඊට එහා පැත්තෙන් තියෙනවා සෙන්ඩ් කියලා. මෙන්න මේ බටන් එක ඔයාලා ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ Gmail එකට යනවා මචං වෙරිෆිකේෂන් කෝඩ් එකක්. මෙන්න මේ වෙරිෆිකේෂන් කෝඩ් එක ඇවිල්ලා ඔයාලා මෙතනට ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ Gmail app එක ඕපන් කරලා ඒකට ඔයාලට ඇවිල්ලා තියෙන කෝඩ් එක මෙන්න මෙතනට ටයිප් කරන්න. ටයිප් කරගත්තට පස්සේ ඔයාලට පේන ඇති වෙරිෆයි කියලා තියෙනවා. මෙන්න මේක ටච් කරන්න. ඔයාලට ඊට පස්සේ පේන්නේ මෙන්න මේ වගේ. ඉතින් ඔයාට මේ විදියට ඔයාගේ ID එක සහ නේම් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කැමති ප්ලැට්ෆෝම් එකකට මේක බයින් කරන්න පුළුවන්. මම Google එකට බයින් කරන ඔයාලට FB, VK වගේ ප්ලැට්ෆෝම් වලට බයින් කරන්න පුළුවන් මේ විදියට. ඉතින් මං Google එකට තමයි බයින් කරන්න යන්නේ. මේ විදියට මම Google logo එක උඩ එකපාරක් ටච් කරනවා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන Gmail account එක පෙන්නනවා. මෙතනින් ඔයාලට කැමති Gmail එකක් දීලා ඔයාගේ account එකත් බයින් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට තමයි ඔයාගේ නැති වෙච්ච account එකක් recovery email එක හරහා ආයෙ ගන්නෙ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා like එකක් දාලා comment එකක් දාලා පොඩි support එකක් දෙන්න. එහෙනම් අදට ගිහින් එන්නම් සෙට් එකටම බයි බයි.